තෙරුවන් සරණයි දෙවිපිහිටයි. අද අපට මේ වැඩසටහනේ අනුග්‍රහ ආශිර්වාද ලබා දෙන්නේ ගංගොඩවිල පතිරගේ මාවතේ පදිංචි ශ්‍රීමා විජේසිංහ මහත්මිය විසින් කැනඩාවේ පදිංචි නිශාන්ත විජේසිංහ පුතා සහ පවුලේ සැමටත් සමීර විජේසිංහ පුතු ඇතුළු පවුලේ සැමටත් සෙත්පත ආශිර්වාද කිරීමටත් මිය පරලෝකීය තම ස්වාමියා සහ දෙමාපියන්ටත් නෑදෑයින්ටත් පින් අනුමෝදන් කිරීමටත් කුමාර මහතාගේ ජීවිතයේ සියලු බාධා ඉවත් වේවා කියන ප්‍රාර්ථනාවෙන් මැතිණියනි ඔබට බොහොම පිං මා වෙනුවෙන් ආශිර්වාද කරාට එමෙන්න ඔබතුමියේ ඒ උතුම් ප්‍රාර්ථනාවේ ඒ ආකාරයෙන් ඉෂ්ට සිද්ධ වේවා කියලා ඊටාම ආදරයෙන් ගෞරවයෙන් සහ භක්තියෙන් අපිත් ආශිර්වාද කරනවා. ඔබට සියලු යහපත උදා වේවා, නිදුක් නිරෝගී භාවයටපත් වේවා. හොඳයි, මගේ දේශනෙට කලින් පොඩි දැනුවත් කිරීමක් කරනවා. මම දැන් මේ දේශනෙට ආපු වෙලාවේ මම මාධ්‍යංශයේ ටික වෙලාවක් ගත කරනකොට මේ සියලුම දෙනාගේ දුරකථන වලින් පොදු දෙයක් ඇහෙනවා මම දැක්කා. ඒ තමයි කුමාර මහත්තයා හම්බෙන්නේ හැටි අහනවා. එයා දන්න විදිහට උත්තර දෙනවා. හම්බෙන්නේ කොහොමද, කොහෙටද අපි ලෙඩා ගේන්නේ කියලා අහනවා. අලුතෙන් සම්බන්ධ වෙච්ච අය වීඩියෝ දෙකක් බැලුවා, තුනක් බැලුවා කියනවා. එතකොට තේරෙන්නේ නැහැ මම අවුරුදු 14ක් තිස්සේ මේ වැඩේ කරගෙන ආවාය. මේ නවත්තන්නට යම් බලපෑම් ආවාය. නවත්තන්න කිව්වාය. ඒක ඇහුවේ නැහැ. විශාල සේනාවක් රැස් වුණාය. එතකොට සෙනගෙකු තියෙන ප්‍රශ්නයක් වෙලා මට නොඑක් ප්‍රශ්න ඇති කරලා තියෙනවා. මේ වෙනකොට නොඑක් හේතුන් මත රක්ෂිත බන්ධනාගාරත් වෙලා ආවේ. ඇවිල්ලා දැන් පාඩුවේ දේවල් කරගෙන ඉන්නවා. මේවා මුකුත් දන්නේ නැතුව එකපාරටම කවුරු ආරංචි කිව්ව ගමන් ටක් ගාලා බැලුවා දෙව්සුවේ. මෙන්න එකනේ නැගිටලා යනවා. නම්බරේ හොයාගත්ත ගැහුවා. කව කෝලේ අපේ ලෙඩා කොහටද ගේන්නේ? පළවෙනි එක තමයි ලෙඩා ගේන්න තැනක් නැහැ. හොඳට මතක තියාගන්න, මට එහෙම තැනක් නැහැ. හරි, බොහෝ දෙනෙක් අද රෝග සුවපත් කරනවානේ නොඑක් ආකාරයෙන් ලංකාවේ ආධ්‍යාත්මික ශක්තියෙන් අත තියලා නොඑක්. ඒවා මට ආදේශ කරගන්න එපා. මම ඒ වගේ ක්‍රමවේදයක් කරන්නේ නැහැ. විහාරස්ථානයක හෝ නිවසට ගෙනල්ලා හෝ මහපාරේ තියලා හරි නැත්නම් ශාලාවක වෙන්න පුළුවන් කොහේ හරි යාඥාවෙන් හෝ මම එහෙම කරන කෙනෙක් නෙමෙයි. ගේන්න තැනක් නැහැ. පැහැදිලිනේ? ආයෙ අහන්න එපා කොහාටද ගේන්නේ, අපේ ලෙඩා පෙන්න ගන්න. මට පෙන්න ගන්න ඕනෙත් නැහැ. මොකද මම දැකලා තියෙනවා ලෙඩුංග. මේ දේවල් කතා කරන්න එපා. පැහැදිලිවම දැනට මට ඔබ හම්බෙන්න පුළුවන් එකම දේ තමයි සිත් සුවේ වැඩසටහනේ සිත සුවපත් කරනවා. ඒ ආශිර්වාදය ඔබට සුවපත් භාවය ලබා දෙනවා. එයින් එහා දෙයක් දැනට කරන්නේ නැහැ. සමහර තැන්වල ඔබ දකි නොඑක් සත්කම් වර්ග ආධ්‍යාත්මික සත්කම් ලොකු දේවල් කරන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ඕනේ අභියෝගයක් බාරගෙන ලොකු දෙයක් කරන්න පුළුවන්. හැබැයි දෙයක් තියෙනවා. ඒ අදාළ පුජ්‍යලයා ඊට සූදානම් තිබිය යුතුයි. එයාගේ මානසික කම්පන සංඛ්‍යාව ඉහළ තිබිය යුතුයි. එහෙම නැත්නම් කුමක් හෝ හේතුවක් මතයි මේ දේ කරන්නේ. යේසුස් වහන්සේ මුළු ඊශ්‍රායලෙම හිටපු සෙනඟ සුව කරාද? මම අහනවා ඔබෙන්. බුදුරජාණන් වහන්සේ නැත්නම් සත්‍ය සායි බාබාතුමා ඉන්දියාවේ සියලුම රෝගීන් කොච්චර ඉන්නවද සුව කරාද? නැහැ. ලංකාවෙත් වරින් වර ස්ටී ලෝල්කට්තුමා වගේ අය පහළ වෙලා රෝගීන් සුවපත් කරා විශාල වශයෙන්. රටේම සෙනඟ එතනින් සුවපත් වුණාද? නැහැ. මේ මිරකල් එකක් විතරයි. මම සෙනගක් දැක්කොත් එතන යමක් කරලා ඔබේ සිත පහදවන එකක් කරන්නේ. ඒක නිසා රෝගීන් අරගෙන හදන්න එපා. මම එහෙම පොලිමේ තියලා රෝගීන් සුවපත් කරන ක්ලිනික් එකක්වත් ඉස්පිරිතාලයක් නෙවෙයි. මා කවුද කියලා පෙන්වන්න, මගේ තියෙන අති විශාල දැවැන්ත ශක්තිය පෙන්වන්න මම ලක්ෂ ගණනක් ගෙනලා එක මොහොතෙන් දින දෙකකින් සම්පූර්ණ මේ රෝගීන් සුවපත් කරලා ඉවර කරා විතරක් නෙවෙයි. ඔබ බලන්න ඔය පිළිහන්දල නුවරඑළිය වැලිමඩ සුවමේවල් දිහා. ඒ ආපු ලක්ෂ සංඛ්‍යාත ජනගහනකට උදේ ඉඳන් හැන්ද වෙනකන් කෑම වේල් 3 නෙවෙයි ඕනම වෙලාවක කෑම කන්න සලස්වේ කොයිතරම් එළවලු කන්දරාවක් හාල් ඕන වෙන තැනකද බලන්න. හාල් ගෝණි කීයද, එළවලු ගෝණි කීයද? ඒ වගේ දැවැන්ත අය සුවපත් කරලා දැවැන්ත පිරිසකට කෑම අපි උත්පාදනය කරේ කෙසේද කියලා ඔබ ප්‍රඥාවෙන් හිතලා බැලුවොත් එදා යේසුස් වහන්සේ කරපු දේවල්, සත්‍ය සායි බාබාතුමා කරපු දේවල් නැවතත් මේ භූමියේ සිද්ධ වෙනවා නේද කියන තැන ඔබට හිතා ගන්න අමාරු නෑ. ඒ ලක්ෂ සංඛ්‍යාත සෙනගකට මම ළඟදිත් කෙනකින් ඇහුවා. දවස් 2-3ක් අපි කන්න දෙන්න එළවලු ලොරි කීයක් ඕනද, හාල් කන්ටේනර් කීයක් ඕනද කියලා හිතන්න. එහෙම තිබුණාද ඒ පිට්ටනිය කියලා? මම හිතන හුඟක් දෙනව හිතුවේ නෑ නේද? ඒ තමයි ආශිර්වාදයේ මහිමේ. ඒ වගේ දේවල් අපිට කරන්න පුළුවන්. ඒ කෙරෙන්නේ මා කවුද, මගේ බලය කුමක්ද, ශක්තිය කුමක්ද කියලා ඔබට යම් වැටහීමක් ඇති වෙනටයි. එතකොටයි ඔබ මගේ කියන දේ පිළිගන්නේ. ඒ ඔස්සේ කල්පනා කරලා ඔබේ සිතගත දෙකත් භව ගමන සාර්ථක කරගන්නේ. එතෙන්ටයි අපි එන්න ඕන. නැතුව රෝහල් වලට ලෙඩ යන එක නවත්තන්නවත්, වෙද මහතුරු ගාවට යන රෝගීන් අඩු කරන්නවත් නෙවෙයි. සියලුම දෙනා කුමාර මහත්තයා ගාවට එන්න වලිකන හේතුව
හොඳ කරන්නම බැරි දේවල් මා සුව කරලා පෙන්නනවා. ඇයි? එතකොට තමයි ඒක මිරකල් එකක් වෙන්නේ. නැත්නම් ඔළුව කැක්කම සුව කරනවා කියන එක මට එන්න ඕනේ නැන්නාට S2 පියාගෙන සුව කරලා දැම්ම හැකියි ඉන්න කෙනාගේ. ඒ වෙනේ පිළිකාවක් අතුරු දහන් කරලා දැම්මොත් පැරලයිස් 500ක් විතර ආවා. ඔබ දකින්න ඇතිනේ. මම දැක්කේ නෑ එහපංකම කිසිම තැනක සිද්ධ වෙනවා විදේශයකවත් 500ක් විතර නේකොට ඒ සියල්ලට මම අත තියනකොට සියලු දෙනා නැගිටලා ගිහින්. එහි මා පෙන්නන්නේ මගේ හපංකම නෙමෙයි ආධ්‍යාත්මික ලෝකයේ හපංකම. අද මගේ දේශනාව ගැන නෙමෙයි අර කතා කරන අයට මම උත්තර දුන්නේ කුමාර මහත්තයා ගාව එහෙම ගෙනල්ලා ලෙඩ සුව කරන ක්ලිනික් එකක්වත් තැනක් සායනයක් එහෙම තැනක් රෝහලක් නැහැ. එහෙම කෙනෙක් නෙවෙයි. මෙතුමා ඔබේ සිත සුවපත් කරන කෙනෙක්. හිටිකම මිරකල් එකක් පෙන්නලා ඔබේ අවධානය යොමු කර ගන්නා කෙනෙක්. තවත් මිරකල් මම පෙන්නලා තියෙනවා. අන්තර්ජාලේ පළ කරන්න බෑ. පළ කරන්නේ නැහැ. මොකද රෝග සුවපත් කිරීමට ඔබෙන් දේවල්. මගේ දේශනය අද ඔබ සියලු දෙනා පොදුවේ පොදු මාතෘකාවකින් දැනුවත් කිරීමයි. කුමක්ද? අද වර්තමානයේ වෙනකොට විශාල වශයෙන් රෝගී වීම රෝගීන් මිය යාම වාර්තා වෙනවා. අපේ දේශය ගත්තත් ලෝකෙ පුරාම ගත්තත් එහෙමයි බහුල වශයෙන් මිය යාමක් තියෙනවා. ජනගහනය අඩු කිරීමක් සිද්ධ වෙනවා පේනවා. අපි කිව්වා කරුණු කිව්වා පසුගිය වසංගත සමයේ අපි කිව්වා කටුව නිසා අද මේ වෙනකොට යන්තම් රෝගී තත්ත්වයක් තිබිච්ච කෙනාගේ රෝගය උස්සන්න වෙලා තියෙනවා. උස්සන්න වෙච්ච රෝගී තිබිච්ච අය මිය ගිහින් තියෙනවා. හිටි ගමන් කිසිවක් නැති අය ශරීර දුර්වලතා තිබිච්ච අය අද එනකොට මරණයටපත් වෙලා තියෙනවා. බලන්න හෘද යම් කිසි අඩුපාඩු තිබුණාද හෘද රෝග නිසා මිය ගිය සංඛ්‍යාව අතිවිශාලයි. මිය යමින් සිටිනවා එන්න වැඩි වෙනවා. එන්න වැඩි වෙනවා. වකුගඩු යන්තම් අක්‍රිය වෙලා තිබුණා නම් ඉවරයි. දැන් මේ එනකොට විනාශ වෙලා මරණයටපත් වෙමින් යනවා. අනිත් සියලුම රෝග උස්සන්න වෙලා විශාල වශයෙන් මරණයටපත් වෙනවා. එක්තැන් වෙලා තියෙනවා. ඒගොල්ලොත් වැඩි කල් ඉන්නේ නැහැ. ටික දවසයි අද ඇඳේ ඉන්න සංඛ්‍යාව බොහොමයක්. ඒ විතරක් නෙවෙයි අද රැකියාව කරගන්නත් බෑ කාටවත්. හරියට ඔය ආබාධයට ලක් වෙච්ච අයගේ බහුතරයක් අද විනාශ වෙලා ඉවරයි. අපි කතා කරනවා රටේ විනාශය ආර්ථික විනාශය ගැන බොහෝ දෙනා කතා කරනවා. දේශපාලනයේ වශයෙන් නොඑක් මත ගැටුම් යනවා අපිට පේනවා ගහ මරා ගන්නවා පේනවා. මේ ජනතාවට මේ විනාශ කරපු එක ගැන ගහ මරා ගන්නේ නැහැ. කවුරුත් ඒක ගැන කතා කරන්නේ නැහැ. වෙන පැත්තක් බලන්නේ. මේ වෙනකොට මං හිතන්නේ මැතිවරණයක් ළඟදී ඡන්ද ප්‍රතිශතිනු බලාගත්තේ කොයිතරම් ප්‍රමාණයක් ඡන්ද කාඩ් තියෙන පුජ්‍යලය නැතිව තියෙද කියලා. ඒව හොර ඡන්ද සඳහන් භාවිතා කරන්න පුළුවන් හරිය ලස්සනට. ඒක නිසා ඒක පෙනේද කියන්න බෑ. නමුත් ඒව සිද්ධ වෙයි. අපේ රටේ බොහොම ජනප්‍රිය වැඩක් නේ. නමුත් මේ වෙනකොට විශාල ප්‍රමාණයක් මිය ගිහින් තියෙනවා. හෘද රෝග නිසා මිය ගිය ප්‍රමාණය ඉතා විශාලයි. ලෝකයේ ප්‍රසිද්ධ හෘද රෝග වෛද්‍ය විශේෂඥතුමෙක් වන පීටර් මැක්ලොග් කියන මහත්මයාගේ දැනුත් අන්තර්ජාලයේ සැරිසරන වීඩියෝ එකක්. එතුමා කියනවා මේ මරණ වලට හේතුව පැහැදිලිවම වසංගතයේ අර කට්ටයි කියලා. කටු ටික ගහපු අය මරණ එක වළක්වන්න බෑ. මා මීට කලින් කිව්වා පැහැදිලිව මං එකම අරමුණේ ඉඳලා කිව්වා මේ විනාශයක් මේකට කරන්න එපා මේ බටහිර දෙකමට යන්න එපා ගියොත් මේ ජනගහනය අඩු කිරීමයි කියලා මම පුන කිව්වා. හැබැයි මං කොතනකවත් මැද්දෙන් වංගු ගහලා කිව්වේ නෑ ඉන්ජෙක්ෂන් එකක් ගහගන්න කියලා. සමහර අය එහෙමත් කිව්වා. මෙහි අවැඩ කියන අතරෙම නිකන් ආණ්ඩුවේ කවුරු කියලා වෙන්නේ නැති ජැක් ගහනවා අපි දැක්කා ඉන්ජෙක්ෂන් එක ගහගත්තට කමක් නැහැ කියලා. ඒ පැත්තකට දාමු. අපි එකම අරමුණේ හිටියා. අමාරුවක් වුණොත් මම කිව්වා ඉගුරු කැල්ලත් අල්ල දාන්න කරාබන ටි දෙකක් දාන්න. එයින් ඔබට සුවය සැලසෙනවා කියලා. ඒ විතරක් නෙමෙයි කිසිවෙක් මේ වෙනතන් මිය ගියේ නැති අපහසුතාවයකටපත් නොවුණු ඒ ප්‍රතිපත්තිය ඔස්සේ ගිහින් ධම්මික පැණී ගැනත් අපි කිව්වා. කවුරුත් මේ වෙනකොට මැරිලා නැහැ ඒක බීපු. කොයිතරම් අන්ධබූත જાතියක්ද මේ රටේ ඉන්නේ. ඒකට අදට බයිනවා ධම්මික පැණී ගියේ කිය. ඔයිට වැඩි බැනපියවක වන්නර කටුව හදපෙවුන්ට මේ වැස්පනා අපිට මැරිලා වැටෙනවානේ. බොලාට ඒක කමක් නැද්ද? ඒක කමක් නැහැ. ඒක ගෙනාවේ උන්ට බැනපල්ලාකෝ. ඒව ගැන කතාවක් නැහැ. බඩින්නේ කාටද? මට ධම්මික මහත්තයා ගැන කීමේ අවශ්‍යතාවයක් නැහැ. මම කිව්වේ මම ඒව ගැන හිටියානේ ඒ ස්ථාවරේ. මම පැහැදිලි ස්ථාවරේ ඉඳලා කිව්වා මේක කුමන්ත්‍රයක් මේකට අහුවෙන්න එපා කියලා. ඇහුවේ නැහැ. අද හැම තැනින්ම ඇහෙනවා අඳෝනා. ගම්වල කොහොමද තත්ත්වය තිබුණේ? කට්ටියම ඉන්ජෙක්ෂන් එක ගහලා ඒ කටු ගහලා ජනමර වෙලා තියෙද්දි එක පවුලක් දෙකක් නොහිටියොත් අපි දෙව්සු පවුල එහෙම ඉන්නවා. මොකද කිව්වේ? ඔයාලා විතරක් ඉඳලා හරියන්නේ නැහැ. එන්න ගහගන්න. ඇයි? ඒක යට තිබුණේ අපි මැරිලා උඹ ඉන්නේ මොකටද කියන මහා පරාර්ථකාමී චේතනාව තමයි එතන තිබුණේ. දැන් කියන ඔයාලා නම් ගැලුණා තමයි අන්න අපේ තාත්තා ඇඳේ අත උස්සන්න බෑ. මගේ ළඟට කොච්චර එනවද අත උස්සන්න බෑ. ඇස් පේන්නේ නැහැ. පළවෙනි එක. ඇස් පේනීම දුර්වල වෙනවා.
මට ඊවරේදත් කෙනෙක් හමු වුණා. එතකන් හොද්දට කණ්ණාඩියක්වත් නොදාපු කෙනාගේ දැන් කණ්ණාඩි දාලා පේන්නෙත් නැහැ. විශාල වශයෙන් ඇස් පේනීම නැති වෙලා තියෙනවා. විශාල වශයෙන් ජනතාව මෙන්න මේ mRNA තාක්ෂණය යටතේ හදපු අර අන්තර්ජාලයේ හදපු කෙනාම කියනවා. ඒ නිසා මට කියන්න කිසිම අපහසුතාවයක් නැහැ. ඒ කම්පැනි නියෝජිතයම කියනවා පරීක්ෂා කර නැහැ මේ අතුරු ආබාධ තියෙන්න පුළුවන්. 1291ක් අතුරු ආබාධ තියෙනවා කියලා පිළිඅරන් තියෙනවා අන්තර්ජාලයේ. අපි කිව්වා මක් වෙනවද? ඇතිනේ 1291. උරපතු 2යි ඇස් 2යි ඔහොම ගන්න 1291ම අද අපේ ගහගත්ත අයට සිද්ධ වෙලා තියෙනවා දැන්. හරි ෂෝක් දැන්. කියන දේ අහන්න එපා. කියනවා බලෙන් ගැව්වලු. අනේ අපිට බල කරාන්නේ වැඩට එන්න බෑ කියලා. බොරු කියන්න එපා. මගේ මේ මාධ්‍යංශේ දෙපැත්තේ පාරවල් තියෙන්නේ 2-3ක්. පාරවල් වල පොර කාපු හැටි ඇස් දෙකෙන් දැක්කා. පාන්දර ගිහින් පදිංචි වෙන හැටි ඇස් දෙකෙන් දැක්කා ඔය ගහගන්න. දවල් 30 අවුවේ ඉන්න හැටි ඒවට දන්සලුත් දුන්නා. ඒ අයට මේක නග්ගලා ගන්න දන්සලිටන් දුන්නා. රටේ නැති බොන්න කන්න දීලා තමයි යම්මෝ අරගෙන ගියේ දක්කන්න. ඇයි මේ දෙයක් උනේ? ලෝක ජනගහනය අඩු කළ යුතුයි කියලා 2000 මට මතක හැටියට 14 හෝ 16 ගත්ත තීන්දුවක ප්‍රතිඵලයක්. එකකේ රටවල් වලට බෙදලා දුන්න යම් ප්‍රමාණ මේ ප්‍රමාණය වැඩි කියලා. ඒ අනුව ක්‍රියාත්මක වුණා. ක්‍රියාත්මක කළා. මේ වෙනකොට ලෝක ජනගහනය අඩු කිරීමේ ක්‍රමවේද රාශියක් ක්‍රියාත්මක වෙනවා. ඒ ලෝක නායකයින්ගේ ඉත්තන්ව පත් කර ගන්නවා නායකකම් වලට. එක එක රටවල් වල. හැම රටකම Tamanට ගැළපෙන දරදඬු ඉත්තෙක් පත් කරනවා. ඒ ඉත්තරා මේ දේවල් කරන්නේ. ජනගහනය අඩු කරන්න තවත් ක්‍රමවේද මේ වෙනකොට ක්‍රියාත්මකයි. මගේ පුතාලා දුවලා ආදරෙන් කියනවා. කසාදේ එක ප්‍රශ්නයක්. කසාද බැඳලා සාමාන්‍ය මානව ජීවිතය ගත කිරීම දරුවන් ලැබීමට හේතු වෙන පුතා ඔබ දන්නවා. එහෙනම් මේකට උප්පරැට්ටියක් දාන්න ඕනේ. පසු කාලීනව අපි පොඩි කාලේ එහෙම තිබුණා අදටත් තියෙනවා උපත් පාලන කියලා ක්‍රමවේදයක් ගෙනාවා. මේක වඩාත්ම ජනප්‍රිය වෙලා නෑ මං හිතන්නේ වර්තමානයේ එහෙම දෙයක් නෑ. එතකොට මේ කසාද කියන එක නවත්තන්න ඕන කියන තැනට ඇවිල්ලා තියෙන එක පිරිසක්. එතකොට කොහොමද වෙන්නේ? ඒ සඳහා සමලිංගික කතාව සමනල් සහ තමනවද බන්ධන කියනවා නං මේ සමාජයේ මෙන්න මේවා නීතිගත කළ යුතුයි. එතකොට දරුවන් හැදීමක් නෑ ජනගහනය පාලනය වෙනවා එකයි. මෙන්න එක ක්‍රමයක්. ඒ සඳහා ආගම් වලට පහර ගහ යුතුයි. සියලු ආගම් වල තියෙනවා සදාචාරය. එහෙනම් මේ දුරාචාරය කියන සදාචාරය නැති විය යුතුයි. එහෙනම් ඒවට පහර ගහන්න ඕනේ. පහර ගන්න ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි නිර්ආගමික භූතය සෙට් එකක් ලවා අමුතු නිකන් රැඩිකල් වචන ටිකක් එහෙම දාලා ජනතා ආකර්ෂණය ගන්නවා. මේ රැඩිකල් උන් තමයි මේවා තියෙන්න ඕන ලෝකේ මානව නිදහසක් මේව හැමෝටම Tamanට ඕන නම් පිරිමියට පිරිමියෙක් එක්ක හිටියයි ගෑණියෙක් නම් ගෑණියෙක් එක්ක ඒව සදාචාරයක් කියලා. ඒක පට්ටපල් දුරාචාරයක්. විකෘති ලිංගික ක්‍රමයක් කියලා ඒක බොහෝ දෙනා පිළිගන්නවා. එහෙමනම් ඒකට මටත් මේකට විරුද්ධ වෙයි. නමුත් මං කියනවා ඔබට මේ ජනප්‍රියතාවයේ රැඩිකල් අයට අහු වෙන්න එපා. ඒගොල්ලන් තමයි නිර්ආගමික අනිත් එක. ආගම් වලින් වැඩක් නැහැ. ඇයි? ආගමිකින් වැඩක් නැහැ කිව්වහම එතන සදාචාරය ගැන කතා වෙන්නේ නැහැ. පවට බය නැහැ. පව් කියලා දෙයක් නැහැ. පින් කියලා දෙයක් නැහැ. ඒ හැර පුළුවන් ඕනම ජරා සක්කිලි වැඩක් කරන්න මරණින් පස්සේ එතනින් ඉවරයි කියලා අද බොහෝ දේශපාලනඥයෝ මේ වැළඳගෙන ඉන්නවා. බොහෝ කරුණාවෙන් කනගාටුවෙන් කියනවා ස්වාමින් වහන්සේලා තින්නවා ඇතම්. නොඑක් ආගමික නායකයින් ආගමික පුජ්‍යලෙන් අද මේක වැළඳගෙන ඉන්නවා. ඇයි? අහන්නේ කවුද ඇවිල්ලා කිව්වේ? අපාය දැක්ක කෙනෙක්, කෝ දිව්‍ය ලෝක දැක්ක කෙනෙක්, කෝ ගිය කෙනෙක් ඇවිල්ලා ආවද කියලා බුදුරජාණන් වහන්සේගේ කාලේ ඉඳලා එන උත්තරේ නැවත දෙනවා. එතකොට මොකද්ද මේක වාසිය? එතකොට බය නැහැ ඕනම කක්කච්චරා වැඩක් කර හැකි, හොරකම් ඕන තරම් කර හැකි, ඕන දුරාචාරයක් කර හැකි. මලයන් පස්සේ එතනින් ඉවරයි. හරි ලේසි නේ මොක්සෙට යන්න. මැරිච්ච දවසට ඒගොල්ලන්ට ඒක තේරෙන්නේ. ඊට කලින් තේරෙනවා මරණාසන්න මොහොතේ පිළිකාවක් එහෙම හැදිලා කුමාර මහත්තයා හොයන් එනකොට මං ඒ එන කෙනාට දාර කියලා දෙනවා. ආගම් වල වැඩක් නැහැ. බොය බය නැතු ඉඳින් මලයන් පස්සේ උඹ නිදහස් ඔටෝමැටිකලි නිර්වාණයට යන්න පුළුවන් කියලා මං එදාට කියලා දෙනවා. මේ දුරාචාර ටික බෝ කරනවා. ඒ දුරාචාර ටික බෝ කරන්න ජනප්‍රිය වෙන්න ඕනේ. ජනප්‍රිය පොරක් වුණොත් තමයි මේක මිනිස්සු අහන්නේ කොල්ල කෙල්ල අහන්නේ. අපිත් කොළු කෙලි වයස පහු කරා. ඒ කාලේ අපිත් හරි ආසයි. අපිට වාමාංශික අදහස් තිබුණා. අපේ ළඟ තිබුණේ ලෙනින්ගේ පොත්. අම්මා වානේ පන්නරිය ලැබුව හැටි
ගගාරින්ගේ මතක සටහන් මුළු රුසියාවෙන් භාගයක් අපේ මේසුරු තිබ්බා. අපි අදටත් ඒකට ගරු කරනවා නැත්තේ නෑ. එතන සැබෑ මානව හිතවාදය තිබුණා. අදටත් ගරු කරනවා. හැබැයි ඒ වගේ නෙමෙයි අද තියෙන එක. එදා අපි අම්මට ගරු කරා, දරුපවුලට ගරු කරන සමාජවාදයක් එතන තිබුණේ. නමුත් අද කතන්දරය වෙනස්. අද අමුතුම නිව් රිලිජන් වෙනම කොට්ටාශයක් බිහි වෙගෙන එනවා. ඒගොල්ලන් අලුත් දෙයක් දානවා. මොනවද? මානව හිතකම, මානව හිතවාදය, මානව නිදහස. මම දැක්ක කියලා තිබුණා ස්වාමින් වහන්සේලා මානවයෝ. ඒ අය මිනිස්සුયો. මිනිස්සෙන්ට ලිංගික ආශාව සන්තරපණය කරගන්න ඕන ගෑණියෙක් එක්ක ඕන දෙයක් කරගන්න ඉඩ තිබිය යුතුයි කියලා මතයක් ගෙනල්ලා යන්තම් ගෙනාපු එක හොඳ වෙලාවට දෙවියන්ට ස්තුති වේවා, පින් අනුමෝදන් වේවා කියලා කියනවා. උන්දා ගියා. වෙන තැනක දැන් ඉන්නේ. හොඳ වෙලාවට කට වැහුණා. නැත්තම් අනාතයි. ගේන්න හැදුවා. මෙන්න මේ අය මේ ගුරුවරු ඔබට හොයාගන්න ලේසියි. මෙන්න මේ ජරාව බෝ කරන ඔබේ ජනප්‍රියතාවයට පත් වෙන අය හොයාගන්න හරි ලේසියි. අහුවෙන්න එපා දුවලා පුතාලා. මොකද්ද ක්‍රමය? සමාජයේ භාවිතා නොවන වචන භාවිතා කරනවා. නිදහස්කම යාළ තුලින් පෙන්වන්න හදනවා. ඕක මම කලිනුත් කිව්වා රැඩිකල් කමක් නෙමෙයි තක්කඩිකමක්. රැඩිකල් ලොකුම කෙනා තමයි බුදුරජාන් වහන්සේ. උන්වහන්සේ තමයි පැවිතිච්ච වැරදි දේවල්ට විරුද්ධව 62ක් ආගන්නායකින්ට විරුද්ධව කෙලින් ඍජුව කතා කරේ ජරා වචන කියලා නෙමෙයි. අපේ දේශනාවල මම ඔය දැන් හුවා දක්වන්න කතා කරා මිසක් අපි ජරා වචන කියන්නේ නැහැ කවදාවත්. මගෙත් එක්ක ඉන්න පිරිස බලන්න. ඒක රැඩිකල්කම කියන්නේ ඔන්න ඒ ජරාවට සමාජ විරෝධී දේවල් වලට විරුද්ධ වෙන එකයි රැඩිකල්කම නියම. අපේ මානවයා මිනිස්සයා විපතේ හෙළන එකට විරුද්ධව සදාචාරත්ව කතා කරන එකයි රැඩිකල්කම. ඔය ශක්කිලි වචන දෙකක් පාරයින් ඉඳලා කිව්වට අමුතු විදිහට කොන්න රැවුල් හදාගෙන කණ්ණාඩි දාගෙන හරි සිගරට් මෙහෙම නිකන් එළියේ පේන්න බිව්වට කකුලක් උඩ කකුලක් දාන් හිටියට ඔය නිකන් ශක්කිලි කතා කිව්වට ඒක නෙමෙයි රැඩිකල්කම. රැඩිකල් කියනෝනේ ජනතාව ඉදිරියේ ඉන්න දෙන්න කතා කරන කෙනාට. දුවේ පුතෙන් බල අහුවෙන්න එපා තක්කඩින්න. ඔය තක්කඩි බලව විනාශ කරන්න හදන්නේ. ඕකට අහුවෙන්න එපා. පැහැදිලිවම කියන්න. රැඩිකල්කම අපි පෙන්නන්න. මේ ලංකාවේ අමුතු ගොන් රැඩිකල් හදලා මේ ළමයි නැති කරන්න එපා. අද මුන්ට සමලිංගික ගේන්න හදන්නේ. උන් දන්න උන්ට සල්ලි හම්බ වෙනවා. ජනගහනය අඩු කරන්න. අපේ රටේ ජනගහනය අඩු වෙනවා කියන්නේ වැඩි හිරක් අඩු වෙන්නේ කවුද? හෙළ බෞද්ධයෝ. එදාට මේ දීපි ඉවරයි. මේවා වැළඳ ගන්න නැහැ මුස්ලිම් ඇත්තෝ. හින්දු ඇත්තෝ. විශේෂයෙන් කතෝලික ක්‍රිස්තියානි ඇත්තෝ. ඒ යම් ආගම ධර්මයක් යම් විදිහට අදාගෙන ඉන්න අයයි. ඒ අයට මම ගරු කරනවා ඇත්තටම. ඇයි? ඕන මල හතිලවකට අහුගෙන අපේ හෙළ බෞද්ධ සෙට් එක. කුමාර මහත්තයා ඇත්තම කියන්නේ කියයි. ඇත්තම කියනවා තමයි. ඇත්තම විතරක් නෙමෙයි මේක පිළිපදවලා. අපිට වින කරන්නේ අපේ එකෙක්මයි. බලන්න ඔය රැඩිකල් කියලා ඔය ජරා කතා කියලා අමුතු විදිහට ජනප්‍රිය වෙලා අපේ කෙල්ලෝ වනසන්න හදන උන්ගේ ආගම උත්පත්ති ආගම උන්ට දැන් ආගමක් නැහැ. නමුත් උන්ගේ උප්පැන්නේ තියෙන එකක් ලියලා. සිංහල බෞද්ධ. බලන්න පුරුදු කියලා. එතනයි කනගාටුව තියෙන්නේ. ඕක අර බයිබලෙම තියෙනවා තමන් කරන්නේ කොහමද? ඔබ කියන්නේ කොමක්ද? නුඹම දන්නේ නැත කියලා තියෙනවා බයිබලේ. ඕක තමයි මට කියන්න තියෙන්නේ. උන් කියන්නේ කොහමද? උම්ම දන්නේ නැත. ඔය වගේම පට්ට තක්කඩියේ රට වටේ මිත්‍යාව වපුරගෙන ඉඳලා මිය ඇදුනා පහුගිය කාලේ. මිය දෙන්න කලින් සැබෑව දැනගෙන අඳුරගෙන ධර්ම ඒ පැත්තට නැඹුරු වුණා. විතරක් නෙමෙයි ආධ්‍යාත්මික පැත්ත අඳුරගෙන ඒ ගැන පිළිගැනීමක් ඇතිලා මගේ ළඟට උස්සන් එන්න හැදුවා බ්ලෙස් කරගන්න. පැත්ත පලාත ගේන්න දුන්නේ නැහැ. විස බීජයක් යන්තම් ඉවරයිනේ. මං ආයෙ තියන්න ඕනේ අර විස බීජ පොළ උඩ. නැහැ එහෙම කිසි දවසක කරන්නේ නැහැ. ওই විස බීජ එකකටවත් මම කවදාවත් ආශිර්වාද කරන්නේත් නැහැ. මම කියයි ඔබතුමා බෝධිසත්වයෙක් එහෙම කරන්න එපා කියලා. බෝධිසත්වයාගේ ප්‍රථම කාර්යය තවත් බෝධිසත්වයින්ට ඉඩ සැලසීම. බෝධිසත්ව භාවයට වින කරන ඒවා ඉවත් කරලා දැමීම. ඒක තමයි මේ බෝධිසත්වයාගේ ක්‍රමය. ඒක නිසා ඒ බෝධිසත්ව නොවන පැලහැටි උගුල්ලා දමුන් ලැබේ. පළ නොදරනු ලබන ගස් කපා ගින්නෙහි හෙළනු ලබන්නෝය. බයිබලයේ තියෙනවා. තවත් එකක් තියෙනවා බයිබලයේ පොරව දැනටම ගස මුලට තබා තිබේ කියලා තියෙනවා. ගස මුලට තියලා විතරක් නෙමෙයි මම පැහැදිලිවම කියනවා දැන් කපන්න අරගෙන ඉවරයි. දැන් පරිසං වෙලා දැන් කපන්න පටන් අරන් තියෙන්නේ. බයිබලයේ කියවන ඒ ගරු කරන අපේ කතෝලික ක්‍රිස්තියානි ඇත්තනි මම ඔබට කියනවා දැන්ට පොරව ගස මුලට තබලා විතරක් නෙමෙයි දැන් ගස් කපා දැමීම පළ නොදරනු ලබන ගස් කපා දැමීම ආරම්භී තිබේ. මේ එහි එක තැනක් විතරයි. ඔබේ ආගමේ ශ්‍රේෂ්ඨ ශාස්ත්‍රයෙක් ඉන්නවා. උන්වහන්සේ පැහැදිලිවම මේ වගේ මිත්‍යා දෘෂ්ටි විරුද්ධ වුණා. මේ වගේ මානව විරෝධී ගුණධර්ම වලට උන්වහන්සේ විරුද්ධ වුණා.
උන්වහන්සේ කසාද බැඳීම අනුමත කරලා තියෙනවා. නව තෙස්තමෙන්තුවේ බලන්න. කාම මිත්‍යාචාරයෙන් නොඹලා කසාද බැඳීම හොඳය තියෙනවා. උන්වහන්සේ හරිතන හිටිය කෙනෙක්. බුදුරජාණන් වහන්සේගේ බලන්න. පරාජිකා පාළිය බලන්න. බොහොම ලස්සනට දේවල් තියෙනවා කියලා. විනය පිටකේ ඒ සූත්‍රේ බලන්න මොනවද තියෙන්නේ කියලා. උන්වහන්සේ සදාචාරය අනුමත කරපු කෙනෙක් විත්තේ තර්ක කරන්න අවශ්‍යතාවයක් නැහැ. අපේ ගුරුවරයන් එසේ අපි එසේ ඉන්නද්දී මේ ලෝක ගැටයකට අහු වෙලා අපේ ජනතාව ඉවර කරාම මේ උතුම් ධර්මයේ නැති කරනවා. මේ උතුම් ධර්මයේ කසන පිරිසක් ඉන්නවා. ලංකාවේ මේක පවතී කියලා නලියන පිරිසක් ඉන්නවා. ඒ විනාශ කරන්න අවශ්‍ය නායකත්වයේ සහ දර්ශනය ගෙනමින් පවතිනවා. ගෙනල්ලා ඉවරයි. එතකොට සූස්තිත් මේකට ඕනේ. එතකොට තමයි නැගලා යන්නේ. ඒකන්ද සූස්ති නීතිගත කරනවා. ඇයි? සූස්තියෙන් උද්දීපනය වෙන විකෘති ආශාවන්නේ දැන් හදාගෙන යන්නේ. එතකොට විකෘති දේශයක් මෙතන හදන්න පුළුවන්. ස්පා කියන જાතිය ඇයි බෝ කරේ? ඇයි දිගට හරහට ස්පා වලට යන්න සැලැස්සුවේ? අපි දන්නවා ජීවියෙක් පහළ වෙලා මිනිසෙක් විදිහට පුරුෂයෙක් ගත්තොත් විශේෂයෙන් ටිකෙන් ටික යා තරුණ භාවයට එළවෙනකොට ස්වභාවයෙන්ම ඇති වෙන දෙයක් තමයි ලිංගික ආසාවක් ඇති වෙනවා. ලිංගික උමනාවල්. ඒක ස්වභාවයෙන් ඇති වෙනවා වර්ගයා බෝ කිරීම සඳහා. ඒ අනුව සමාජයේ සම්මතයට ඇතිවෙච්ච දෙයක් තමයි විවාහය. සමාජ සදාචාරය ඇති කිරීම සඳහා එක පුරුෂයෙකුට එක කාන්තාවක් විදිහට විවාහ කරලා දීමේ සදාචාරාත්මක ක්‍රමයක් ඇති වුණා. එතකොට එය සංසිඳව ගැනීම සඳහා ඒ ජීවිතය ඇති කරලා තිබුණ ලෝක සම්මතයෙන් ඒ ගලාගෙන ගියා. කැමැති අයෙකුට නිකන් ඉඳීමේ හැකියාවක් තියෙනවා. යේසුස් වහන්සේම කියනවා. නමුත් යමෙකු මාවෙන් සිටිනවා නම් වඩා උතුම්යි කියලා කියනවා. සමහර අය බ්‍රහ්මචාරී ජීවිත ගත කරන අයත් ඉන්නවා. එහෙම ඉන්නවා. අපිත් බ්‍රහ්මචාරී ජීවිත ගත කරන අය බ්‍රහ්මයේ ජීවිතය ගත කරනවා. බ්‍රහ්මයේ ජීවිතේ ගොඩක් වෙනස්. ඔබත් බ්‍රහ්මචාරී. එක්තරා තත්වයකට බ්‍රහ්මචාරී. ඇයි? බ්‍රහ්ම විහරණ මත ජීවත් වෙන එක තමයි බ්‍රහ්මචාරී කියන්නේ. බ්‍රහ්මයේ චරණය කියන්නේ ජීවත් වෙන ක්‍රමය. එතන තියෙන්නේ. මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ඛා. ඊළඟට අර ග්‍රාම්‍ය වූ ලිංගික හැසිරීම් වලින් වැළකීලා ඉන්න පුළුවන් කෙනෙකුට කැමති නම් ඒ තද කරගෙන සිටීම සඳහා නෙවෙයි. ඒ සත්‍ය දැකලා තමයි යන ගම අරමාර්ගය ඔස්සේ. ඒ වෙනම දෙයක්. හැබැයි මෙන්න මේ මා පෙර කීපු ආකාරයට සමාජ සම්මතයට එකඟව කෙනෙක් විවාහ ජීවිතයට ඇතුළත් වුණොත් ස්වභාවයෙන්ම දරුවන් ඇති වෙනවා රෝගයන් නොතිබ්බොත්. ජනගහනය වැඩි වෙනවා. ස්පා දැම්මහම එව්වට අපේ කොල්ලෝ ගිහින් රිංගනවා. උන්ට දැන් එහෙම කසාද බැඳීමේ උවමනාවක් නැහැ. දරුවොත් නැහැ. වැඩේ හරි. ඇයි? ජනගහනය සීමිතයි. මේ ගහන ගැට ප්‍රඥාවෙන් දකින්නයි ඔබට බැරි. සමලිංගික අනුමතයි, ස්පා අනුමතයි. ඒවට වන්න සූත්ති ගහගෙන කරවෙලා ඉන්න එක කවුරුත් බඳින්නෙත් නැහැ. තවත් පැත්තක් තියෙනවා. අද ගැහැණු පිරිමි හොයන්න අමාරුයි. ගැහැණු අය වගේ තමයි කොල්ලෝ. උන්ගේ තියෙන කෙලි ගතිය. කොල්ලොන්ට තියෙන්නේ. ගැහැණු ළමයි පිරිමින් යදුන් අදින්නේ නැද. කොණ්ඩෙත් ඒ වගේ. සමහර උන් ඉන්නවා වැරදීමකින් ගැහැණු ළමයි වෙච්ච පිරිමිත් ඉන්නවා. අද ලිංග මාරුත් වෙනවා. අද මුන් දෙගොල්ල හොයන්න බෑ. මට මතක් වෙනවා මහගම සේකර අපේ අද්විතීය කලාකරුවන් ප්‍රබුද්ධ කහවේ කියලා තිබුණා. ඒක ලස්සනට කවි කෙරවලක තිබුණා. පුම ඉතිරි ලිංගු වෙනස නැති. මට මතක් වෙනවා. යා පාටියකට ගිහිල්ලා දැක්කම මේ නටනේ උන් දැක්කම මේකේ ලියලා තියෙනවා. පුම ඉතිරි. පුම කියන්නේ පුරුෂ, ඉතිරි කියන්නේ ස්ත්‍රීන්. ලිංගු වෙනස නැති. හරි ලස්සන යෙදුමක්. උන් ටික දැන් අද ඉන්නවා සේකරතුමනි. පුම ඉතිරි ලිංගු වෙනස නැති ඇති පදං සිටිති සේකරතුමනි. ඔක තමයි කියන්න තියෙන්නේ. බලන්න එයින් කුමක්ද වෙන්නේ කියලා. ඉස්සර ස්ත්‍රී ලාලිත්‍ය කියලා එකක් තිබුණා. ඒ ලාලිත්‍ය දැක්කම අනිත් එක්කෙනාගේ සිත පැහැරගත්තා. පිරිමියගේ සිත යන්නේ කාන්තාවකට. විකෘති වෙලා නැති මනසක් තියෙන කෙනෙක් නම්. එතකොට කුමක්ද දැක්කේ? සිහිනික පුලුලු කුල ක්‍රියසක ඉරු එහෙම තියෙනවා. මොකද ඒවෙන් සියලු මේ සිත පැහැර ගන්නා ස්ථාන වර්ණනා කරා. හරි? නිසි පුලුලු කුල
අර කියන්නේ මෙහෙම කළ කොල්ල පෙන්නන්නේ. අද බලට එහෙම පෙන්නන්න මෙහෙම නෑ. අද උඹලා කෙල්ලෙක් පෙන්නපල්ලා මෙහෙම පෙන්නපල්ලා. බඩපතුරු නේ තියෙන්නේ. ඒක උපක්‍රමයක්. අපි දන්නවා බටහිරින් අයගේ හැඩේ කොහොමද කියලා නේ. කාන්තාව. මම ඒක හොඳට දැකලා තියෙනවා. මගේ වැඩි අත්දැකීම් තියෙන ඉන්දියාවේ ಭಾರತ දේශයේ යම් ආශ්‍රම වල අපි ඉන්නේ නැති මේ ඇත්තොත් එනවා භාවනා කරන්න. ආපු ගමන් ඉන්දියාවේ ගැහණු අය බොහොම හැඩයිනේ. ඒ සාරිය ඇඳගෙන ඉන්නේ කෙල්ලෝ සාරිය ඇඳගෙන ඉන්නේ බොහෝ දෙනෙක්. හරි හැඩයි සාරිය ඇඳන් හිටියාම ලොකු තණ්හාවක් ඇති වෙලා ඉක්සරලාම කරන්නේ අර පතුරු සුද්ධිය ටික ගිහින් ඉවරලා සාරියක් අරගෙන එහෙ තියෙනවා පැහෙන් 60 මහලා දෙන තැන්. හරියට තියෙනවා. 60 මහගෙන දඩිබිරි ගාලා අර කෙල්ලෙකුට කියලා අඳගෙන කැතේ බෑ යනවා. පතුරු කෑල්ලකට සාරියක් අඳලා කැතේ යනවා අර සුදේ අර අසනීපෙට. උන්ට හැඩයක් නැහැ. ඉනක් කටක් බඩක් නැහැ. ඔය මොඩලින් වලයි YouTube එකේ ඉන්නේ උන් නෙමෙයි හැමතැනම ඉන්නේ. බොලාට දැක්කොත් පෙනේ. ගැහුව ගැටයක්. ආසියාවේ තමයි ලස්සන ශරීර තියෙන්නේ. නියම කාන්තාවෝ ඉන්නේ. මුංගත් නැති කරලා අපේ ගානට ගන්න ඕනේ. පිරිමි බවට පත් වෙච්ච කාන්තාව බවට පත් වෙන්න නොඑක් ඇඳුම් පවා ඇව්වා. මම මේවා ගැන විස්තර කියන්න මට ලැජ්ජයි කියන්නේ නැහැ. යට ඇඳුම ඉඳලාද තියෙන්නේ ඒ කාන්තා ඇඟේ හැඩේ මතුවලා ලස්සනට තිබිච්ච ඇඳුම් නෙවෙයි. ඉතින් මෙන්න මේවා එවලා කාන්තාවගේ හැඩේ නැති කරලා තියෙනවාද? අද කාන්තාවක් දැක්කම කාන්තා හැඩයක් නැහැ. කතා කරන්නේ කොහොමද? හලෝ මචං. ඇයි? දැන් එකී කොල්ලෙක් දැන් ඒකී. කොල්ලෝ කතා කරන්නේ මචං කියලා. උන් එක ට්‍රිප් එකක් ගියත් කරදරයක් නැහැ. නිර්පදිතවම ගෙනලා බස් වල යනවා. මොකද එහෙම කිසිම ඔය එකී දැක්කම හැඟීමක් ඇතිලා නැහැ. ඇති වෙන්නේ කොහෙද? කොල්ලෙක් නෙන්නේ. මේ தත්ත්වෙත් එකක්. මේ ඇඳුම් බැලඳුම් හරහා කරනවා. අපේ ආසියාවේ අපිට හරි ලස්සන කාන්තා ස්වරූපයක් තිබ්බා. අපේ කෙල්ලෝ පුදුම ලස්සනයි. ගම් වලට ගියාම තාමත් එහෙමයි. නගරේ පව් බොලා මේ විලිලජ්ජ නැති ගැටේට අහුවෙන්න එපා. උඹලගේ හැඩේ ලස්සනට තියාගන්නලා දුවේ. උඹලාට විතරයි හැඩේ තියෙන්නේ. ඇමරිකාවේ උන්ට එංගලන්තේ උන්ට ඕක නැහැ. අපි දැකලා තියෙනවා. ඒක නියම ස්ත්‍රී ලාලිත්‍ය කියලා එකක් තියෙනවා. උංගව ලාලිත්‍යයක් තියෙනවද කියන්නේ? ලාලිත්‍ය නෑ. බොලාට තියෙනවා ලාලිත්‍ය කියලා එකක්. ලාලිත්‍ය කෝටි ගානකටවත් ගන්න බෑ. උන් මිස් වර්ල්ඩ් යුනිවර්ස් කියලා ගන්න ගෑනු ළමයා සමහර උන් ඉන්නවා පිච්චිච්ච හඳුන් කූරු වගේ මෙහෙම අතපය කෙට්ටුයි. මාංශ කල්යාණිකෝ. මාංශ කල්යාණි තිබිය යුතුයි. කේශ කල්යාණි. කේශ කල්යාණි අඩි භාගයයි. ඇයි කෙස් දිගට වැවෙන්නේ? දිගට ඇඳගෙන හිටියේ ගෑනු අය. ගෑනුවට ඒක ඕන නිසායි පිරිමින්ට වැඩි වෙනස් වෙන්නේ. පිරිමින්ට රැවුලෙන්නේ ගෑනුන්ට රැවුල නොවෙන්නේ ඒ අවශ්‍ය නිසායි. ඒක පිරිමින්ගේ ලක්ෂණයක්. ශරීරයේ යම් හැඩයක් තියෙනවා. අපිට ගෑනු හැඩය නෙමෙයි තියෙන්නේ ගෑනුන්ට ගෑනු හැඩයක් තියෙනවා. ඒක හරි සුන්දරයි පුතාලා දුවලා. හරි ලස්සනයි. මේවා වෙනසෙන්න දෙන්න එපා. බලාගේ ගෑනුකම වැඩක් නැහැ. ස්ත්‍රීකම කියන්නේ හරි ශ්‍රේෂ්ඨ දෙයක්. ස්ත්‍රී සිරුර කියන්නේ පුදුමාකාර වටිනාකමක් තියෙන දෙයක්. බුදුරජාණන් වහන්සේගේ දේශයෙන්ට පළයලා බලා දන්නේ නැහැ දුවේ. මිනිස්සෙන්ගේ මිනිසාගේ ඒ කියන්නේ පිරිමින්ගේ සිත් ගන්නා වස්තුන් අතරින් අංක 1ට ඉහළම වස්තුව විදිහට බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ බොලාගේ ශරීරය. ස්ත්‍රී සිරුර සිත් ගන්නා දේවල් අතරින් එක. එදා දැන් දැක්කම බඩ දඟලන්නේ ඔන්න ඔය කියපු જાති ස්ත්‍රී ශරීර වලින්. බලලා කොයිතරම් පිරිහිලා තියෙනවද කියලා. කොච්චර සිත් ගැනීමක් තියෙනවද? කාර් දේපල අනම්මනම් සල්ලි මිල මුදල් රත්තරන් බාඩ තව නොඑක් දේවල් ඔක්කොම තනතුරු ඔක්කොටම වඩා සිත් ගන්නා සුළුයයි කියමි කියලා කිව්වේ කොමකටද? ස්ත්‍රී රූපය. රූපයට ඇලෙන්න එපා. මම එහෙම කියන්නේ නැහැ. මගේ අද මාතෘකාව තියෙන්නේ මෙහි සත්‍යභාවය බලලා නිර්වතකභාවය බලලා මෙන් ඉවත් වෙලා සංසාර ගමන නිම කර ගැනීම තැනට මම යනවා. ඔබ දන්නවනේ. ඊට කලින් මේ ඔබ බේරගෙන ඉන්න එපා. සංසාර ගමන භව ගමන නිමා කරන්න හරි බොලාව බේරගෙන ඉන්න ඕනේ. මේ උතුම් ධර්මයේ තිබුණොත් තමයි ශ්‍රී සද්ධර්මයේ තිබුණොත් තමයි බොලාටත් ඇති වෙන දරුවෝ හරි ගොඩ යන්නේ. අපි ඉස්සෙල්ලා ඒක රකලා දීලා ඉන්න ඕනේ. නැතුව අපි ඉන්න 4 දෙනා එළියට පැනගෙන වැඩක් නැති නිසානේ. නැත්තම් මට බොහොම ලේසියි මගේ වැඩේ කරගන්න. නමුත් මම එහෙම නොකර ඇයි ඔබ ළඟට ආවේ? දේවල් කියලා දෙන්න. ඒක දේව නියමයේ නිසායි. දැනුත් දේව නියමයේ නිසායි මම ඔබට මේ දේවල් කියන්නේ. මේ සූත්‍රය කියන්නේ මේ ගැටයක් කියන්නේ මේ දේශපාලන පක්ෂයට අදාළ නැහැ. යම් නායකයෙකුට අදාළත් නැහැ. ඒක නිසා මම කවුරුත් ඉලක්ක කළා නෙමෙයි කියන්නේ. මේ ලෝක ට්‍රෙන්ඩ් එකක් විදිහට පත් වෙන හැම පක්ෂයකටම පත් වෙන හැම නායකයාටම පටවන බරක්. දැන් මේ වෙනකොට
අඩු මරණ ටික සම්පූර්ණ කිරීම සඳහා තව පිඹුරුපත් සැලසෙමින් පවතී. හෙට අනිද්දාට තවත් මොකක් හරි මරාලයක් දාලා ඕගොල්ලෝ ගිහින් අන්න ලැට් එකට යන්න දෙන්නේ නැහැ, බස් එකට යන්න දෙන්නේ නැහැ, පොළට යන්න දෙන්නේ නැහැ කියලා බොරු කිව්වම ගහ ගන්නවා. ගහගෙන ඔයාලා නම් බේරුණා නේද? අපිට තමයි බැරි වුණේ පොළේ යන්න දුන්නේ. බොරු පට්ටපල් බොරු කියන්න එපා. එහෙම දේවල් ලෝකේ බලෙන් කරන්න බෑ. එහෙනම් ගැලවිලා ඉන්නේ කොහමද? අපි නෑනේ. අපි බය නැතුව කියනවා අපි නෑ කියලා. අපි නෑ වට. අපේ දේවසුපාලි කවුරුවකුත් නෑ. අපි දෙවියනේ කියලා හොඳින් ඉන්නවා. ඇයි? පළවෙනි එක මෙන්න මේකත් මතක තියාගන්න. ආත්ම ශක්තිය තියෙන්න ඕනේ. නැත්නම් ආත්ම ගරුත්වයත් ඉවරයි, සියලු ගරුත්වයත් ඉවරයි, සෞඛ්‍යයත් ඉවරයි. ආත්ම ශක්තිය. තමන් තුළ තියෙන්නේ පෞරුෂයක්. තමන්ගේ අයිතිය තියෙන්නේ තමන්ට. තමන් ගැන වගකීම තියෙන්නේ තමන්ට. කිසි කෙනෙකුට නැමෙන්න යන්න එපා. කවුරු හරි දෙනවා. අපි නිකන් උදාහරණයක් විදිහටම ග්‍රාමසේක මහත්තයාට දෙනවා පෙහියක්. උදාහරණයක් විතරයි. හැම ගෙදරම ගිහිල්ලා අන ගන්න ඒ එතුමා ආපුවම අනින්න ඉඩ දෙන්න කියලා. බොලා දෙනවද? කමන්නේ මලත් ආණ්ඩුවේ නීතියට පිටුපාන්න බෑනේ. ඒක හන්දා අපේ පවුලෙම කට්ටියට අනින්න දුන්නා කියලා අන ගන්න දෙනවද? ඒක බෑ. එහෙනම් මේ පස්සේ මැරෙන්නේ ඒ වෙලේ මැරෙන එක නේ. ඒකට බෑ. පස්සේ හිමින් මැරෙන එකට හා. ඔව්. එම් කියනවා නම් ඉතින් හා ඒකද? වත් ඩොකු යන ගන්න දැන් විශ්ලේෂණය කරගෙන ඉවරයි. දැන් පැලේ හිටවන්න දුන්නා ඔබේ වත්තේ. ඔබේ නිවසේ. දැන් පැලේ හිටුණා. දැන් ඔන්න ටික ටික ගෙඩි හැදීගෙන එනවා. 2030 වෙනකොට ලස්සන උද්‍යානයක්. ගෙඩි පිරීලා. දැන් ඔබ කන්න පටන් ගන්න. දැන් සමහර ගෙවල් දැන් කනවා ඈ. දැන් කට්ටෙන් හදපු ගහ දැන් හැදිලා දැන් ගෙඩි හැදිලා තියෙන්නේ. දැන් කමු. මගිනුත් බොහෝ දෙනා අහනවා ඇයි මෙච්චර මැරෙන්නේ කියලා. මැරෙන්නේ කට්ට හන්ද වෙන මොකක්වත් නැහැ. ඔබ හොඳට හොයලා බලන්න. මැරිච්ච කෙනෙක්. දැන් කලින් කිව්වා ඒකෙන් නෙවෙයි කියලා. නමුත් දැන් වෛද්‍යවරුන් පිළිගන්නවා මේකෙන් තමයි ව්‍යසනය උනේ කියලා. සමහර පිටරට පිළි අරන් තියෙනවා. මට එක මහත්තයෙක් කිව්වා ඒක හොයලා බලන්න. කැනඩාවේ විදේශ අය ගන්නකොට මේ කටු ගහපු අය ගන්න හැලු. ඇත්තද කියලා පොඩ්ඩක් බලන්න. එහෙම කියනවා. තවත් එතුමා මට කිව්වා මේ පිළිගත හැකි කෙනෙක් කිව්වේ ඒ ගුවන් නියමුවන් විදිහට බඳව ගන්න නැහැ කියලා මේ තුනම කටු තුනම තියෙනවනම් තරු තුන නෙමෙයි කටු තුනම තියෙනවනම් ගන්න හැලු. හරිනේ අයි අහසේදී හෘදයාබාධ හැදී ඔක්කොම කට්ටිය විනාශයිනේ. බිමින්නුත් ඉරව කඩම් වැටුනහම ඒ වගේ විශේෂණ නිසා බඳව ගන්න නැහැලු. ඔන්න තවත් චන්ද්‍ර ප්‍රතිඵලයක්. එහෙමනේ කියන්නේ. ඕක තවත් ප්‍රතිඵලයක්. ඒ වගේ දැන් ප්‍රතිඵල ලැබෙනවා. බාන්න ගහපු සූත්‍රයේ එක ගලින් කුරුල්ලෝ දෙන්නයි. මොකද්ද කුරුල්ලෝ දෙන්න? ජනගහන එහෙන් අඩු වෙනවා විතරක් නෙවෙයි. මුන් එකපාර ඩොග් ගාලා ගියොත් ඉවරයි. නැත්තම් ලෙඩ වෙලා ඉන්න තාක්කල් බේත් මාෆියාවට සල්ලි උනනවා. ඒක හන්දයි ඒක ගෙනල්ලා දුන්නේ. ඕක ගෙනාවෙත් බේත් ගෙන්න නැත්තොමනේ මේ රටේ. ඒගොල්ලන්ට දැන් හොඳයි. මොකද දැන් බේත් වීකිනවා කියනවා ඇති හොඳට ගෙන්නන්න දෙනවනේ. ගෙන්නන්න නැති හොරෙන් කොච්චර જાති හොරෙන් ගෙන්නවද? එහෙම ගෙනල්ලා දැන් යනවා. කලින් වික්කේ අර චූටි ඔලු එකක්කුමේ එක පෙත්තයි දැන් විකිනෙන්නේ ඒ ගෙදරට මේ සයිස් පෙට්ටි පිටින්. හරිනේ? ඊළඟට වැඩේ ඉවරයි. පරීක්ෂණ පවත්වන්නත් තියෙනවා. උපකරණ වලට දැන් තියෙනවා වැඩ. සමහර අයට දැන් හොගල පිළිකා. පිළිකා පුදුම විදිහට හැදිලා දැන් පෙට්ටි යන්ත්‍රය තියෙනවනේ. අර පිළිකා හොයන යන්ත්‍රය. දැන් ඒකට වැඩ වැඩි. ඒ පිළිකාවල් හොයන්න එපා. ඒ නිසා දැන් හන්දි ඉන්න මහතුරු පෙට් වාගේ. පෙත් අප්පුලා නෙමෙයි පෙට් වාගේ. දොස්තර මහතුරු ඉන්නවා සමහර ගිය ගමන් කියනවා ගෙඩි මේක පිළිකාවක්. මේක පිළිකාවක්. මට තේිලා කිව්වා නේ ගිය ගමන් අර මහත්තයා බලපු ගමන් පිළිකාවක් කිව්වා කියලා. මං කිව්වා අර පෙට්ටි යන්ත්‍රය කියලා එකක් තියෙන. ඒක අයින් කරලා ඔන්න ඕකව පෙට්ටියකට දාලා වහලා පිළිකාරෝ වහලෙන් තියමු කියලා. එනේ නයිට කියනවා. මොකටද පෙට්ටි යන්ත්‍රය? මේ හන්දිවලින් ඔක්කොම කියනවානේ. මේක පිළිකාව. තවත් ක්‍රමයක් දැන් යනවා. අලුතෙන් ක්‍රියාත්මක වෙනවා. අපි ඉන්න පළාතේ දැන් ක්‍රියාත්මකයි. ඒ තමයි අර මිඩ්වයිෆ් නෝනලා ඔය යොදාගෙන ගෙවල් වලට ගිහින් කාන්තා අයව ගෙනියනවා පියයුරු පිළිකා පරීක්ෂා කරන්න. එහෙම ආබාධ නැති සියලුම දෙනාව දක්වනවා. එන්නම ඕනේ. ආයතම් බලාගෙනයි. කපනෝක. ඒ જાතියට දැන් ඇවිල්ලා දක්කගෙන ගිහින් මොකටද? අර පිළිකාව. සියලු ගැටති පිළිකා නොවේය. මේන් 180ක් අහිංසක ගෙඩි වර්ගය කියලා බටහිර වෙදකමෙම තියෙනවා. මගේ එකක් නෙමෙයි. ආධ්‍යාත්මික වෙදකම නෙමෙයි බටහිර වෙදකම තියෙනවා. ඒවා බල්ලට දාලා තියෙන ගෙඩි පෙර ගෙඩියක් හෝ දෙහි ගෙඩියක් හොද පිළිකාවක් විය හැක. දැන් ඒ අලුතෙන් තියෙන පොතේ එහෙමයි. අල්ලගෙන යනවා මොකටද? උපකරණ විකිනෙනවා, බේත් ටික පටපට ගාලා යනවා. එතකොට හරියට සල්ලි උනනවා. තනිකර බෙහෙත් මාෆියාවෙන්, බටහිර ඖෂධ මාෆියාවෙන් සම්පූර්ණයෙන් අපේ රට
විනාශයට පත් කරන්න කියලා අරගෙන ඉවරයි. මම පැහැදිලිවම අපේ ජනතාව බේරගන්න කියන්න තියෙන ටික කියනවා. තීරණ ඔබ සතුයි. මේ විදිහටම කට කැඩෙනකන් මම කිව්වා ඔබ බලන්න අන්තර්ජාලයේ දෙව්සුව සේවාවේ කොයි තරම් කියලා තියෙනවද කියලා මේ විශේෂනේ මේ විදිහටම මේයින් පස්සේ මේ වැඩේ සිද්ධ වෙනවා. දිගට හරහාට මරණ ඔබ අත්දකින්න ඇත කියලා කිව්වද නැද්ද බලන්න. එක්තන් එනවා කියලා කිව්වද නැද්ද කියලා පොඩ්ඩක් බලන්න ආපස්සට. ඒ අනාවැකි නෙමෙයි. බුද්ධියෙන් කියන්නේ ඕන කෙනෙකුට තේරෙනවා. මේ කිරීම තුළ මොකද බලහත්කාරයෙන් දෙයක් කරනවා නම් එතන තියෙන වැඩක්මයි. බලහත්කාරයෙන් ඔච්චර අපේ ජනතාවට යම් කිසි කෙනෙක් පාලකෙක් හරි ආදරේ නම් පාන් රාතල් බෙදපියව කොච්චර සල්ලි යන්නේ නැහනේ ඈ හාල් කිලෝ එක බෙදාගෙන යන්න පුළුවන් රුපියල් ඒ දවසේ රුපියල් 5000ක් බෙදුවානේ මට නම් 7-5ක්වත් දුන්නේ අපේ ග්‍රාමසේක මහත්තයා ඒක කොල්ල කෑවා දෙතුන් පාරම කොල්ල කෑවා මට හම්බුන්නේ නැහැ මම පැහැදිලිවම කියනවා පළාත ඇහුවොත් කියන්න අපි ජනාධිපති විමර්ශන ඒකකයට කතා කරලා කිව්වා ගා එතන ගිහලා ෆෝන් එක දෙන්න කියලා එතන ගිහලා ෆෝන් එක දුන්නාම ඒ කතා කරපු කාට බැන්නා අර සල්ලි දෙන්න නිලධාරියා අපි ඇහුවාම මට කිව්වා මගේ පළාතේ മന്ത്രിතුමාව හම්බෙන්න කියලා. දැන් එතුමා මට ගොඩක් ආදරේ හින්දා. ගිහිල්ලා හම්බුනාම එයා කියයි කිව්වා දෙන්න කියලා. මොකද ඒගොල්ලෝ දන්නවා මං දේශපාලන ජීවිතේ හරි ආදරේනේ මං. ඒකන්ද තමයි මට කිව්වේ. ඒවත් මම ඔබට කියනවා නිර්භීතව නිර්ලෝභීව මම කියනවා මේවා මම බය නැහැ. ඒ නිසා ඔබත් මතක තියාගන්න මෙන්න මේ විදිහේ දේවල් කෙරමින් පවතිනවා ඉදිරියටත් නැවත මෙවැනි දෙයක් එනවා ඇත. ඔච්චර ආදරේ නම් ඇයි සෞඛ්‍යය ගැන විතරක් හිතන්නේ නැති ලෙඩක් ගැන හිතන්න කලින් දැන් ඇති වෙලා තියෙන ලොකුම ලෙඩේට බේත් නොදෙන්නේ ඇයි කියලා මම පාලකෙන්ගෙන් අහනවා. ඔබ හැදෙන්න තියෙන රෝගියෙකුට නෙවෙයි බේත් ගැහුවේ. හැදිච්ච නැති අයටත් එක තමයි කටු ගැහුවේ. හැදිච්ච නැති. හැදිලා තියෙන ලෙඩේ සුව කරන්නේ නැත්තේ ඇයි කියලා මම අහනවා. ලෝකේ ලොකුම ලෙඩේ හැදිලා තියෙනවා අපේ ජනතාවට. ඇයි ඔබට ඒක නොපෙනෙන්නේ කියලා මම පාලක පක්ෂයෙන් අහනවා. ඖෂධ ගෙන්නනගෙන් අහනවා. ඔබ ඖෂධ ගෙන්නන්නේ බොහෝ විට දැන් ඔය පහුගිය කාලේ කට්ට ගැව්වේ. කට්ට ගහන්න ඕනේ නැති අයනේ. ලෙඩ වෙච්ච නැති අය. මගේ ප්‍රශ්නේ මේකයි. ඇයි මේ ලෝකේ දරුණුම ලෙඩේ හැදිලා තියෙන එකට ඇයි ඔබ යමක් ගෙනල්ලා මේ ජනතාවට ආදරෙන් බෙදන්නේ නැත්තේ? මොකද්ද ලෙඩේ? jigaccha. අහලා නැහනේ. ඕව අහලා ඉංග්‍රීසි වචනේ අහලා තියෙන්නේ. jigaccha කියන්නේ කුසගින්නට කියලා දෙන්නම්කෝ. jigaccha පරමා රෝගා. පරමා කියන්නේ ලොකුම රෝගේ. හැදිලා තියෙනවද නැද්ද? හැදිලා තියෙන්නේ රටටම හැදිලා තියෙන්නේ. jigaccha පරමා රෝගයට ඉස්සෙල්ලාම ගිහිල්ලා ওই කට්ට වෙනුවට වෙන මොනවා හරි ගෙනල්ලා දීපල්ලා කියලා මතක් කරනවා. මට බැන්නට හිරේ දැම්මට මොනවා කරත් කරන්න දෙයක් නැහැ. මේක අපේ හෙළලේනේ මට මේ ආත්මේ තියෙන්නේ. හරි. දිව්‍යමය භාවයේ තිබුණාට මගේ භෞතික ශරීරයේ තියෙන්නේ දකුණේ හෙළ බොදුලේ. ඒවා නැගිටිනවා වෙලාවට. කරන්න දෙයක් නැහැ. ඒක තමයි අපේ හැටි. ඒ අනුවයි මම ඔබට කියන්නේ jigaccha පරමාරෝගයේ දිහා බලන්නේ නැති අය නොහැදෙනන මෙතෙක් නැති මෙහෙම කරලා බලන රෝගයකට ගෙනල්ලා බලහත්කාරයෙන් කටු ගන්නකොට එතන ප්‍රශ්නයක් තියෙනවා. ඒක නිසා ඒ ආදරයට මේ ආදරයයි නෙවෙයි. එමෙකක් තිබුණේ මේ ආදරයයි. ඒක ආදරය නෙවෙයි. සැබෑ ආදරය කවුරු ඔබට කන්න දෙයක් ගෙනත් දුන්නොත් ඒ ආදරයයි. ඒක තමයි මගේ ටෙලි නාට්‍යයේ නම. මෙන්න මේ අනුව ඔබ බුද්ධිමත් වෙන්න. දෙව්සු පවුලේ ඥාතින්ට මම කතා කරන්නේ. ඔබ නම් අහුවෙන්නේ නැහැ මම හොඳටම දන්නවා. දැන් හොඳ ආදර්ශයක් හම්බුණා අපේ රටෙන්. කෑවනේ. පහුගිය කාලෙම හොද්දට කෑවටෝපිය දැන් ඔන්න ආදර්ශමත් වෙන්න. දැන් අර ඔයාලා නොගහ ඉන්න බෑ. හැමෝම ගහලා තියෙන්නේ ගමේ. ඔයාලත් යන්න ඕනේ. කියපු උන් අල්ල ගන්න ගිහින්. අල්ලලා මේවර යන්න. උඹ නේද කිව්වේ හැමෝම මේක ගහන්න ඕනේ කියලා කට්ට. මේවර යන්න. අන්න අර ගෙදර මිනිහෙක් මැරිලා. ආන් එක්තැන් වෙලා ඉන්න. මේවර යන්න. ඔබ තමයි අපිටත් ඇවිල්ලා මේ තර්ජනේ දැම්මේ කියලා කවුද කතා කරන්නේ? දියබරියෝ එන්න එපා. මේක හෙළ දීපේ. දියබරියෝ නෑ මේකේ. ඔබට බල කරලා කතා කරපු කෙනාව දැන් ගිහින් හම්බෙන්න මං ගැටුම් ඇති කරගන්න කියන්නේ නැහැ. එයාව දැනුවත් කරන්න නුඹ නැවත මෙවැනි තක්කඩි වැඩ නොකළ යුතුයි. ඒ ඇති. එතනින් එහාට ඒව එපා. ඒව කරන්න එපා. අපි තාම මෛත්‍රියෙන් කියන්නේ කියලා කියන්නේ. මා නුඹට ඊටාම කරුණාවෙන් සහ මෛත්‍රියෙන් කියන්නේ අල්ලපු ගෙදර අයියේ නැත්තම් හන්දියේ අහවලා කතා කරලා කියන්නේ. නුඹට මා ඊටා මෛත්‍රියෙන් කරුණාවෙන් සහ ඊටා ඕනෑකමින් කියනවා නැවත නුඹ මේ මෝඩකම නොකළ යුතුයි කියලා කියන්නේ. නැවත ගෙයින් ඊට ගිහින් මේ සුද්දන්ගේ දේවල් බිස්නස් කාරයන්ගේ දේවල් ප්‍රොමෝට් නොකළ යුතුයි. මේ ව්‍යසනයට බොලහත් වග කිය යුතුයි. කරුණාවෙන් මතක් කරනවා
ප්‍රඥාවටපත් විය යුතුයි කියලා කියන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ තමයි සැබෑ දේශය. දෙව්සු දේශය ඔබ බයි නැතුව කියන බලාට අපි කිව්වා අපේ ලොක්කා කිව්වා මේක එපා කියලා. අපි ගහගත්තේ නැහැ. බලාටත් කිව්වා කරන්න එපා කියලා. බලා තක්කාඩියමට කරා නම් දැන් කුමාර මහත්තයට වද දෙන්න එපා කියලා. කී දෙනෙක් කතා කරනවද? එහෙම කියන්න එපා මහත්තයෝ අපි දැන් අසරණයිනේ කියනවා. මට කරන්න දෙයක් නැහැ. මං පැහැදිලිවම කියනවා. ඒ නිසා ව්‍යසන වෙච්ච අය බය නිසා ඒක කරගත්තේ කියලා කියනවා. බය අයට දෙව්සෝ දේශයේ ඉඩක් නැත. සබ්බේ භය විනස්සන්තු බුදුරජාණන් වහන්සේ කියවා සියලු බය ඉවත් කරගන්න කියලා. එහෙනම් බුදුරජාණන් වහන්සේගේ කට්ටිය බාටපත් වෙන්නේ සියලු බය විනාශ කරපු අයයි. එහෙනම් උන්වහන්සේගේ කට්ටියට තමයි මගේ දෙව්සෝ දේශයේ දොර ඇරලා තියෙන්නේ. බය නිසා ව්‍යසන වුණා නම් මට කරන්න දෙයක් නැහැ. ඔබ ඒක විඳගත යුතුයි. අනේ අපිට රස්සාව නිසා පිහියෙන් යන ගන්න උන් ඉන්නවද? රස්සාව නිසායි මං ජීවිතේ නැති කරගත්තේ කියන අය ඉන්නවද? අනේ මම රස්සාව නිසායි දැන් එක්තැන් වෙලා ඉන්නේ කියලා කියන්නේ ඇයි? රස්සාවද ඔබට වටින්නේ ඔබේ ජීවිතේද? ඒ ගැන සිතන්න. දැන් එක එක දේවල් කිව්වට පළක් නැහැ. මට ගොඩ දාන්න විදියකුත් නැහැ. මගේ යනකොට කවුරු හම්බුනොත් මං ඕවා ගැන බලන්නේ නැහැ. මට මානව ප්‍රේමේ මානව දයාව තියෙන කෙනෙක් විදිහට මගේ ළඟට ආපු කිසියෙක් මං හිස් අතින් ඇරියේ නැහැ. කටු 3 නෙමෙයි කටු 4 5 ගහලා තිබ්බත් මට අදාළ නැහැ. මම මගේ දේ කරා. ඒ මාවට ප්‍රේම කරන නිසා. නමුත් අදටත් මහමග යනකොට මෙහෙම කෙනෙක් හම්බෙලා නේ මහත්තයා මේ නිසායි උනේ කිව්වත් මං අනිවාර්යෙන් මං එතන මට කරන්න පුළුවන් දේ මං කරනවා. ඒ මගේ හැටි සහ මා කවුද කියලා මා දන්නා නිසා. නමුත් මා මෙච්චර තදින් ඔබට කියන්නේ ඔබව ගලවා ගන්නට විතරයි. ඔබ මේ ව්‍යසනින් ගලවාගෙන සැබෑ මිනිසෙන් බවට පත් කරන්න සැබෑ ධෛර්යමත් නිර්භීත අය බවට පත් නොවුනොත් මේ හෙළ භූමියවත් හෙළයවත් බෞද්ධයවත් විශේෂයෙන් සියලු ආගම් වලට මේ තර්ජනය තියෙනව නැත්තේ නෑ. ඒ සියලු මිනිස්සුන්ව රැක ගන්න බැරි වෙන නිසායි මේක කෙනෙකුට තනියෙන් කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. සියලු දෙනාගේම සහයෝගය අවශ්‍ය දෙයක්. මේ යටින් යන රැල්ල අති භයානකයි. විනාශ කරලා තමයි නවතින්නේ. මෙයට බලවන්තයින්ගේ ආශිර්වාදය තියෙනවා. නොඑක් නොපෙනෙන හස්තයන්ගේ ආශිර්වාදය තියෙනවා. නොපෙනෙන නොඑක් බලවේගයන්ගේ ආශිර්වාදය තියෙනවා. නොඑක් අමුතු භූතයින්ගේ පන පිටින් දෙපයින් ඉන්න භූතයින්ගේ මනුස්ස ලෝකයේ ඉන්න මානව භූතයින්ගේ අනුග්‍රහය තියෙනවා. NGO භූතයින්ගේ සමහර අයගේ මේ විශ්ලේෂණය කරන්න. ඒ නිසායි මහා ලොකු වචන දාගෙන අපේ මේ තරුණ කෙල්ල කොල්ල විනාශ කරන්න දඟලන්නේ. ඒක නිසා මගේ ආදරණීය දුවේ පුතේ ඕව නෙමෙයි හපංකම් හොඳේ මතක තියාගන්න. අපි කරලා පෙන්නන ආධ්‍යාත්මික ලෝකයක් තියෙනවා අපි පෙන්නනවා. ආධ්‍යාත්මික ශක්තියක් තියෙනවා කියලා පෙන්නනවා. ඒ ආධ්‍යාත්මික ශක්තිය අපි හොඳට කාලා බීලා දෙන්නේ කියලා. බීලා කියන්නේ තැඹිලි වගේ දේවල්. සින්දු කියගෙන අපි සතුටින් ඉන්න බලාට වැඩි හොඳට අපි දන්නව එන්ජොයි කරන්න. අපි ෆන් එකේ ඉන්නේ. මිනිස්සු හිතනදී ආධ්‍යාත්මික ලෝකෙට ගියා කියන්නේ නිකන් මෙහෙම ඉන්න උදේ භාවනා කරා හවස භාවනා කරා. අපි භාවනා කරන්න ඕනලට භාවනා කරනවා. ආතල් එකේ ඉන්නවලට අපි ආතල් එකේ ඉන්නවා. දුවේ පුතේ වල බය වෙන්න එපා. නියම සතුටේ තියෙන අපි ගාව. ඔය හොරු සෙට් එක ගාව නෙවෙයි පුතා. අපි ට්‍රිප් යනවා. අපි ලස්සනට ඉඳලා එනවා. අපේ වාහන වල ඔය අපේ ඉන්ද්‍රියන් පුච්චන දේවල් නෑ පුතා. අපි මොනවද දාගෙන යන්නේ බලන්න. මඤ්ඤෝ කපේටි බෙදලා දාගෙන යනවා බයිට් වෙනකොට. අපි ඇත්තටම අපේ බීමක් තිබුණ හොඳ ජනප්‍රිය බීමක් අපි අරන් ගියා. අද ඒක නෑ. කනගාටුයි මොරෝක මෙඩිටෝ. නියමයි. මොනවා හරිත් එක්ක කාලා බිව්වම හරි ෂෝක් අමුතු තෘප්තියක් එනවා. අපි ලෙඩ හොඳ කරන්න බෙහෙත් බිව්වේ. මං හිතනවා විරුද්ධ වෙන එකක් නෑ කියලා කවුරු හරි මං නම කිව්වට එතන. ඒවා ඊළඟට වෙන මොනවද අපි අරගෙන ගියේ? දෙහි මිරිකලා වතුර දාලා ඒකට ලුණු දාලා සීනි චුට්ටක් දාලා අපි අරගෙන ගිය බීම මේවා. අපි අරගෙන ගියේ නෑ දහජරාව. හරි? අපි අරගෙන ගියා සැබෑ අර්ථාපල් අරන් බෙදලා මඤ්ඤොක්ක බෙදලා මේව අරගෙන ගිහලා හැබැයි අරිට වැඩි අපි ඔය නුවරඑළිය අපිත් ඔතන හිටිය ඔය අඹේ වෙල ඔය මීදුමේ අපි ගිහිලා හොඳ ෆන් එක ගත්ත මිනිස්සු. හොඳට වැව් වල බහලා නාපු මිනිස්සු. හැබැයි අපේ ඇතුළ ජරා වෙලා නැහැ. අපි ඒ වැව් වලින් නෑවට ඒ වැවට හානියක් උනේ නැහැ. අපි ගාව ජරාව නැති නිසා පිරිසුදු ආහාර සත්වික ආහාර අරගෙන පිරිසුදු විදිහට ජීවිතය ගත කරන කෙනාගේ ඇත්තටම මම කියන්නේ ඔබ බලන්න. දාඩියවත් ගඳ නැහැ. බුදුරජාන් වහන්සේව ගන්න උදාහරණයට ටිකක් දිගුණත් අද වීඩියෝ එකේ මේවා කියලා දාන්න ඕන. මොකද මතයක් තියෙනවා මේ ආධ්‍යාත්මික වුණොත් බුදුරජාන් වහන්සේ අනුව ගියොත් පල්ලි ගියොත් යාඥා කරොත් මේවා කරොත් එයා අමුතු සතෙක්. එයා hina වෙන්න දන්නේ නැති කෙනෙක්. එයා අමුතුයි භාවනා කරනවා. එයා සමාජේ කොන් වෙච්ච කෙනෙක් කියලා. නෑ. බොලාට වැඩි ඒ අනිත් උන්ට වැඩි හොඳට අපිට ගහ ගන්නත් පුළුවන්. ඒකත් කියනවා. සින්දු කියන්නත් පුළුවන්, නටන්නත් පුළුවන්. බොලාට ඔක්කොම වැඩි හොඳට අපිට දේවල් කරන්නත් පුළුවන්. ඒ විතරක් නෙමෙයි බොලාට කරන්න බැරි දේවල්. මා කියන්නේ පුතේ ඔයාලට නෙවෙයි. අන්න අර බහුබූතයින්ට බැරි දේවල් අපි දැඩි අධිචිත්ත ශක්තිය යොදලා කරන්නත් පුළුවන්.
උඹලා අපි ඔක්කොට මේවා පුළුවන් යහපන්කම් පුළුවන්. අපි තමයි සතුටින් ඉන්නේ නේ. අපි ට්‍රිප් එකක් අපි යන් ට්‍රිප් ගිහිල්ලා ජොලි ඉඳලා පෙන්නන්න. නිර්මාංශ කට්ටිය මත්පැන් නැහැ දුරාචාර මොකුත් නැහැ. අන්න টොප් කෙල්ල කොල්ල සෙට් එක ගියා මෙන්න. ඉවරයි. අපි ට්‍රිප් යනකොට ඔක තමයි වෙන්නේ. හුඟක් තැන් වල නේ ඔයාලා බලන්න කොච්චර ෂෝක්ද කියන තත්ත්වය තියෙනවා. බලාටත් ඒක තියෙනවා පුතේ. බලා පෙන්නපල්ලේ සතුටින් ඉන්න විදිය. අපි සැබෑ නිර්ාමිෂ සතුටින් ඉන්නේ නැති නොවන සතුටින්. මුන්ට අරක්කු ටික නැති වෙච්ච ගමන් සතුට ඉවරයි. උන්ට ඒ අරක්කු බීලා පිළිකාව හැදිච්ච දවසට සතුට ඉවරයි. මාස් මාංශ කාලා නන්නත්තර වෙච්චලා පස්සේ පැත්තේ බගන්දරා ගෙඩිය ඇවිල්ලා අර්ෂස් ගෙඩිය ඇවිල්ලා ටොයිලට් යන්න බැරිච්ච දවසට උන්ගේ ෆන් එක ඉවරයි පුතාලා. උඹලාට අපිට ඒව වෙන්නේ නැහැ. අපි හැමදාම ෆන් එකේ ඉන්න පිරිසක්. ඇයි? අපි දහම් මත ඉන්නේ. සද්ධාම් මත ඉන්න නිසා අපේ සතුට නැති කරන්න කිසි වෙක්ට බෑ. ඒකයි වෙනස තියෙන්නේ. මේ තමයි සැබෑ රැඩිකල්කම අපි ගාව තියෙනවා. හරි? ඒක නිසා ඔය බීලා ෆන් ගන්න උන්ට කියන් බලාට වැඩි ෆන් එකක් අපි ගන්නවා කියලා. එහෙම සතුටින් ඉන්න පුළුවන් ආගමක් අපේ ආගම් නායක අපිට දේශනා කරේ. අපි ජීවත් වෙන්නේ ඒ වගේ සතුටෙන්. මෙහෙම භාවනා කරලා අපි භාවනා කරනවා. ඇස්පියන් ඉන්නලා අපි දන්නවා. සමාධිගත වෙන හැටි අපි ඔක්කොම දන්නවා. අපි හරිතන ඉන්න හැටි අපි දන්නවා. අඳින පළඳින දෙන හැටි ඔක්කොම දන්නවා. ඔය අනිත් බහුභූතෙන්ට වැඩිය ලස්සනට ඉන්න හැටි අපි දන්නවා. කණ්ඩත් නැහැ, අඳින්නත් නැහැ, කිසිම ධර්මයක් දන්නෙත් නැහැ, මෙලෝදියක් දන්නේ නැහැ. පංගස් වගේ ගිහින් කමිසෙ ගලවගෙන සංගීත සම්දර්ශන ඉස්සරහ නැටුවා මමත්ව දැකලා තියෙනවා සංගීත කණ්ඩායම වල මාත් හිටියානේ. වාදකෙක් විදිහට ඉන්නකොට අපිත් දැකලා තියෙනවා ඉස්සරහ නලියන හැටි. ඕන තරම් දුවිලි කාගෙන නලියන හැටි. ඊළඟට කෙරවලින් එක පිහියනමකින් නැත්තම් අසනීපයකින් ওই දඟලන එකේ තියෙන ෆන් එකට වැඩි ෆන් එකක් අද අපේ දෙව්සෝ දේශයේ වැසියෝයි දෙව්සෝ පවුලේ මාගේ ඥාති අපි සියලු දෙනාම ගන්නවා. අපි ගෙදර ඉඳන් ෆන් එක ගන්නවා. අපිට ගිහින් දුවිලි නටන්න ඕනේ නැහැ. අපි නැටුවොත් බලාට ඇඩ්‍රස් නැහැ. ඒකත් මතක තියාගන්න. හේතුව අපිට ওই ගන්න ෆන් ගන්නකොට අපේ දෙව්සෝ දේශයේ අපි ආධ්‍යාත්මික අය ගන්න ෆන් එක කිසිවෙකුට ගන්න බෑ. සැබෑ ආධ්‍යාත්මික කෙනෙක් ගාව තියෙන ෆන් එක සහ විනෝදය වෙන කිසිවෙක් ළඟ නැති විත්තිය හොඳටම මතක තියාගන්න. ඔබත් ආධ්‍යාත්මික කෙනෙක්. ආධ්‍යාත්මික පවුලේ වැසියෙක් විදියට කවදාවත් නිම නොවන ෆන් එක තියෙන්නේ අපි ළඟයි. අනිත් උන් එක తాවකාලිකයි. මම විහිං හිතාගත්ත ෆන් එකක් තියෙන්නේ. පහුවදාට තැඹිලි බොන ෆන් එකක් තියෙන්නේ. බීලා පහුවදා උදේට උගරෙන් සද්ද පිට වෙන්නේ නැති ෆන් එකක් තියෙන්නේ. අපිට එහෙම නෑ පුතා. අපි පහුවදා උදෙත් කෙලින්. පණුව වගේ නෑ. ඉස්පිරිතාල හොයන් යන්නේ නෑ. සීනි වලට බේත්, ප්‍රෙෂර් වලට බේත් අපි හොයන් යන්නේ නෑ. ඊළඟට අක්මාව දාන්න ඉන්දියාවේ යන්න ඕනේ නෑ. ඒකයි අපේ වෙනස. අපේ ෆන් එක සදාකාලිකයි පුතා. අපි මරණයෙන් පස්සෙත් අපේ ෆන් එක පවතිනවා. ඇයි? අපි යන්නේ ෆන් එක නියම ෆන් එක තියෙන තැනටයි. කොතෙන්ද? අපි යන්නේ නිර්වාණයටයි. අපි අවබෝධ කරගන්න නිර්වාණයයි. ඔය ගොන් ෆන් නෙවෙයි. සැබෑ ෆන් එකයි. සතුට වෙන්න. තෙරුවන් සරණයි දෙවියන්ටයි. දිවාකර නමාමි සුමధుර ධම්ම දිවාකර නමාමි ශ්‍රාවක සංඝ දිවාකර නමස්කාර වේවා නමස්කාර වේවා නමස්කාර වේවා නමස්කාර වේවා